අංකල් ඉතින් මේ ඇන්ටිට ගොඩක් ආදරේ නේද? ඔව්, ජීවත් වෙන එක අපි එන්නනේ ඉතින් ජීවත් වෙන එක. ලියාපන් ලියාපන්. ඉතින් ඉතින් හොඳ බැඳීමක ඉතින් අපි මේවා කරන්නේ. ඔව් අමාරුම මේ ජීවිත කරගෙන යනවා. මේ අපේ වීඩියෝ එක බලපු ගොඩක් කට්ටිය ඔයගොල්ලෝගේ විස්තර අහලා තිබ්බා. මේ අපිට මාමගේ නම්බර් එකයි මේ ඇකවුන්ට් නම්බර් එකයි ගන්න පුළුවන්ද? පුළුවන් පුළුවන්. ඉතින් කොහොමද ඇන්ටි? අපි ගෙදර හොයාගෙනමයි ආවේ. ඔයාලට පිස්සු තියෙන අපි අර ජීවත් වෙනවා දැන් කොහොම හරි. එහෙමද? ඔව්. ඉතින් දැන් අලුත් එකෙන් වැඩ කරනවද කොහොමද? තාම වැඩ කරනවා දැන් මේ ඊළඟ සමානේ දැන් ඒකෙන් තමයි වැඩ කරන්නේ. එතකොට අපි මේකනේ තාම හදන්නේ. ඔව් පරණ එකෙන් තාම. පරණ එකෙන් තාම හදන්නේ නේද? ඔව්. අංකල් ඉතින් මේ ඇන්ටිට ගොඩක් ආදරේ නේද? ඔව් ඉතින් ජීවත් වෙන ඉතින් අපි එන්නනේ ඉතින් ජීවත් වෙන එක. අපි මැරෙන්නේ 73 70 ඉඳන් අද වෙනකන් ඔව් අමාරුම මේ ජීවිත කරගෙන යනවා. දිනට එන ඉතින් හොඳ බැඳීමක ඉතින් අපි මේවා කරන්නේ. මේ අපේ වීඩියෝ එක බලපු ගොඩක් කට්ටිය ඔයගොල්ලෝගේ විස්තර අහලා තිබ්බා. ඔව් මගෙනුත් ඒවා කීප දෙනෙක් මං කිව්වා මේ ඒක සෑහෙන සන්තෝෂයි මේ ඒකට කරපු උදව්වට අනේක වරක් මැසේජ් එනවා කියලා. එහෙමද? ඔව්. මේ අපිට මාමගේ ඇකවුන්ට් නම්බර් එක පොඩ්ඩක් කියන්න පුළුවන්ද? එන මහත්තයා පොඩ්ඩක් ඉන්න මං ගිහිල්ලා අරන් එන්නම්. හරි. පොත ගෙනාව නේද? ඔව් ඔව් පොත ගෙනාවා. පොත ගෙනාවා. මේ කියන්න බලන්න මට ඇකවුන්ට් නම්බර් එක. 96යි 34යි 05යි 18. මොකද්ද බැංකුව? ලංකා බැංකුව මත්තේගොඩ. මත්තේගොඩ ලංකා බැංකුව. හරි. එහෙනම් මේක තියාගන්න. ඒ පත්‍ය වල මේ දුව පුතාලාට ඔක්කොටම මේ සෑහෙන පිං ගොඩක් සන්තෝෂයි මේ කරපු උදව් උපකාරයට. එහෙනම් අපි ගිහින් එන්නම්. හොඳයි මේ පුතාලා ඔක්කොටම සෑහෙන පිං.